වෙල්ගම් පුෂම්රෝ YouTube channel. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියා දෙන්න යන්නේ දැන් YouTube පුෂම්රෝ YouTube channel එකේ මුල ඉඳන් මේ වෙනකන් ගත්තාම දැන් මම එක්තරා අවස්ථාවක වීඩියෝයක් කරා මේ ලක්ෂ ගාණක් මුදල් උපයන්න පුළුවන් YouTube channel එකක් මම YouTube channel එකක් පෙන්නුවා. ඒකේ වීඩියෝ ක්ලිප්ස් දාලා අපි වොයිස් දීලා සෙට් කරන එක. ඊට පස්සේ මගේ මං වීඩියෝයක් කරා මේ කලින් තිබ්බ මගේ වීඩියෝ එකක් අපි කොහොමද කොපිරයිට් වැදෙන්නේ නැති විදියට වීඩියෝ ක්ලිප්ස් හොයාගන්නේ සහ ෆොටෝස් ඉමේජස් හොයාගන්නේ එහෙම වීඩියෝකුත් කරා. ඊට පස්සේ මේ වෙනකන් නිතර එන කමෙන්ට් වලින් නිතර එන ප්‍රශ්නයක් තමයි මේ අයියේ දැන් අපි ගත්තොත් එහෙම සමහර channel තියෙනවා ලංකාවේ අපිට හිතාගන්න බෑ ඒ වීඩියෝ ක්ලිප්ස් කොහෙන්ද ආවි කියලා. ඒ කියන්නේ ඒවා හරිම අමුතුයි. ඒවා සමහර අපි හොයන වීඩියෝ ක්ලිප්ස් ඇත්තටම මම කියලා තියෙනවා පික්සබේ පික්සල් කියන සයිට් තියෙන කොපිරයිට් ප්‍රී වීඩියෝ ක්ලිප්ස් ගන්න පුළුවන්. ඒ සයිට් වලවත් නැහැ. ඒ කියන්නේ අපිට ඕනේ වීඩියෝ ක්ලිප්ස්. මමත් හොයලා බැලුවා ඇත්තටම දැන් කොහොමද මේ channel ලංකාවේ තියෙනවා තව වගේ පිටරටක් තියෙනවා මේ වගේ channel. ඒ කියන්නේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නයන්නේ මූණ පෙන්නලා වීඩියෝස් කරන්න බෑ කියන එක. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් ඒක. අපි YouTube ගත්තාම YouTube එකේ තියෙන channel වලින් 100ට 10ක් වගේ තමයි මේ මූණ පෙන්නලා කතා කරන channel තියෙන්නේ. අනිත් ඔක්කොම එක්කෝ screen record යන එක, එක්කෝ අපි මූණ පෙන්වන්නේ නැතුව අපි මොකක් කර අතින් කරන නිර්මාණයක්, අත්කල් නිර්මාණයක් හරි කෑම වෙන channel එකක් හරි මොකක් හරි වෙනවා. අනිත් පැත්තෙන් කරන අය තමයි ඔහොම වීඩියෝ ක්ලිප්ස් ජොයින් කරලා තමන්ගේ වොයිස් එක දීලා කරන වීඩියෝස්. ඊට පස්සේ දැන් මේ කියන දේවල් දැන් මෙහෙම කොපිරයිට් ප්‍රී වීඩියෝ ක්ලිප්ස් අරගෙන අපි වොයිස් දුන්නොත් අපේ වොයිස් දීලා කොපිරයිට් ප්‍රී මියුසික් කොපිරයිට් ප්‍රී වීඩියෝ ක්ලිප්ස් දීලා channel එකක් හදලා draw කරොත් ඇත්තට මේකට monetization ගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් කරගන්න එපා කවුරුත්. හැබැයි අපි දාන වීඩියෝ ක්ලිප්ස් හරි වීඩියෝ ක්ලිප්ස් එන්න ඕනේ. ඒවා ලයිසන්ස් එකක් තියෙන වීඩියෝ ක්ලිප්ස් එන්න ඕනේ. පික්සබේ පික්සල් සයිට් වලින් ගන්න වීඩියෝ ක්ලිප්ස් වලට කොපිරයිට්ස් දෙන්නේ නැහැ. ඒවෙන් earn කරන්න පුළුවන්. හරිද? මම මගේ channel වලට වීඩියෝ ක්ලිප්ස් දාලා තියෙනවා. දැන් ඔයාලට පෙන්වන්න මම මේ මම කතා කරන එකෙත් මම ඕනනම් පික්සබේකින් ගන්න වීඩියෝ ක්ලිප්ස් එක ක්ලිප් එකක් දාලා පෙන්වන්න. හරිද? ඊටකොට දැන් පික්සබේ පික්සල් වල නැහැ වීඩියෝ ක්ලිප්ස්. ඇත්තටම සමහර අපිට අවශ්‍යම විදිහේ වීඩියෝ ක්ලිප්ස් නෑ. නිකන් පොදු කොමන් වචන වලට තමයි තියෙන්නේ. දැන් අපි කිව්වොත් nature කියලා කිව්වොත් පරිසරයේ වීඩියෝ ක්ලිප්ස් තියෙනවා. අපි කියවුවොත් animals කියලා animals ලගේ වීඩියෝ ක්ලිප්ස් තියෙනවා මේ පික්සබේ සයිට් වල. නමුත් අපිට හිතන්න ඕනි කියලා මොකක් හරි පරිසරයේත් මොකක් හරි කොළයක් මලක් ගැන අමුතු අපි ලෝකයට ආවේනික මලක් ගැන මොකක් හරි. එහෙම නැත්තම් ඕනම දෙයක් ඕනම වීඩියෝ ක්ලිප් එකක් අපිට පුළුවන් හොයාගන්න මන් දැන් කියන සයිට් එක. මේක මම ගොඩාක් අමාරුවෙන් හොයාගත්ත සයිට් එකක්. මේ සයිට් එකට යන්න කලින් කියන්න ඕනි YouTube කරන්නේ අපි ගොඩක් අය කීයක් හරි හොයාගන්න. එතකොට ඔයාලා ස්ටාර්ට් එකේ කැපකිරීමක් කරන්න ඕනි. දැන් මම මේ කියන සයිට් එක ප්‍රී සයිට් එකක් නෙමෙයි. එහෙම කියලා අතාරින්න එපා දැන් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. මොකද දවසක හිතුනොත් මේ සයිට් එකෙන් වීඩියෝ ක්ලිප්ස් ගන්න ඔයාට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. දැන් මේ සයිට් එක ගැන කිව්වොත් unlimited වීඩියෝ ක්ලිප්ස් දෙනවා. ඉතාලම සුළු මුදලට අඩු පැකේජ් එකක් තියෙනවා. ඒ වගේම වීඩියෝ ක්ලිප්ස් පහක් ගන්න පුළුවන් පැකේජ් එකකුත් තියෙනවා. ඒක ඊට වඩා මුදලින් අඩුයි. නමුත් වීඩියෝ ක්ලිප්ස් unlimited දෙනවා සුළු පැකේජ් එකක් තියෙනවා. ඉතින් අපි try කරන්න ඕනේ මේ පැකේජ් එකක් අරගෙන. මම ඔයාලට කිව්වා continuously daily upload කරොත් ඔයාලා videos කාගෙන ඔයාගේ channel එක ඉක්මනටම draw වෙනවා. එහෙම draw වෙච්ච channel වලින් මට දවස ගානේ comments එනවා මේ මම දාන videos වලට. මම අදම upload කරපු කලින් video එකට බලන්න මගේ SEO technique පාවිච්චි කරලා video rank කරපු මල්ලි කෙනෙක් comment කරලා තිබ්බා. මගේ technique use කරලා මාස දෙකේ subscribers ලා 1300ක් ගත්ත මල්ලි කෙනෙක් comment කරලා තිබ්බා. ඉතින් මට හරිම සතුටුයි. මට ගොඩාක් ඒ වගේ comments එනවා. ඉතින් අපි යන් සයිට් එකට ගිහින් සයිට් එකේ ඩීටේල්ස් බලමු මොන වගේ පැකේජස්ද තියෙන්නේ. ඒ වගේම තියෙන වීඩියෝ ඕනම වර්ගයක වීඩියෝස් තියෙනවා. ඩියුරේෂන් එක අනුව අපි සිලෙක්ට් කරන්නේ කොහොමද? එහෙනම් අපි වීඩියෝ එකට යන්. ඉතියාලෝනේ මුලින්ම ඔයාලා මෙතන ටයිප් කරන්න ඕනේ ස්ටෝරි බ්ලොග්ස් කියලා. මෙතන ස්ටෝරි බ්ලොග්ස් කියලා ටයිප් කරලා පස්සේ
මේ තියෙන සයිට් එක. ඉතින් මේ සයිට් එකේ ඔයාලට පේන ස්ටෝර් බ්ලොක්ස්, රෝයල්ටි, ප්‍රී ස්ටොක් ඉමේජස්, වීඩියෝ ඇන්ඩ් ඕඩියෝ. මෙතන ඇත්තටම අපිට ඕඩියෝ ඇන්ඩ් ඉමේජස් ප්‍රී ගන්න පුළුවන්. නමුත් ප්‍රයිස් රේන්ජ් එකක් යනවා. අපි ගියොත් එහෙම අපි සයිට් එකට ගියාම දැන් මේ තියෙන සයිට් එක. දැන් මේ සයිට් එකේ අපි ගත්තොත් එහෙම මේ අපිට දැන් හිතන්න අපිට ඕනි වීඩියෝ ක්ලිප්ස් කියලා. දැන් මෙතන වීඩියෝ ක්ලිප්ස් HD වීඩියෝ ක්ලිප්ස් තියෙනවා මෙච්චර ප්‍රමාණයක්. අවල් පේන 920,000 ප්‍රමාණයක් තියෙනවා. 4K වීඩියෝස් වීඩියෝ ෆුටේජ් ක්ලිප්ස් තියෙනවා. ගොඩක් දේවල් තියෙනවා. ඊට අපි මෙතන මෙහෙම තියෙනවා මේගොල්ලන්ගේ පැකේජ් එකක්. වීඩියෝස් වලට තමයි පැකේජ් එක යන්නේ. දැන් අපි ගත්තොත් එහෙම දැන් unlimited වීඩියෝ අපිට පුළුවන් monthly මාසෙකට යන්නේ ඩොලර් 20ක් වගේ ප්‍රමාණයක්. රුපියල් වලින් ගත්තොත් 3600ක් වගේ ප්‍රමාණයක් කියන්නේ unlimited. එතන වැදගත් දේ හරිද 4000 වගේ නෙමේ අපිට පුළුවන් අපේ voice එක දීලා මේකේ ඕන තරම් video clips අරගෙන අද අපිට අදාළ විදිහ ඕන තරම් video clips තියෙනවා අරගෙන ඒවා join කරලා video හදලා YouTube එකට upload කරන්න තියෙන්නේ. මේවා ගැන කතා කරොත් මේවා අපි සම්පූර්ණයෙන් මේවා copyright free license මේ තමයි අපිට හම් වෙන්නේ. ඒකට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම දැන් අපි මේකේ videos වලට ගියොත් එහෙම videos වලට ගියාම තේරෙනව ඔයගලන්ට මෙතන දැන් අපි ගත්තොත් එහෙම දැන් මං කලින් වගේ individual and business plan තියෙනවා. කැමතියට business plan වලට යන්න පුළුවන්. දැන් අපි video clips එකට ගිහින් video clips වල search කරමු. අපි හිතන්න අපි ගමු medicine කියලා ගහලා. දැන් medicine කියලා type කරාම දැන් ඔයාලට පේනවා මෙතන video clips ඕන තරම් තියෙනවා. හරිද? video clips ඕන තරම් තියෙනවා. දැන් පේනවා ඔයාලට මේ අපි ඕනි දේවල් ඕන තරම් තියෙනවා. unlimitedly මේකේ video clips තියෙනවා. අපිට ඕන දේවල් load more කියලා දුන්නොත් තව අපිට මේකේ video clips බලන්න පුළුවන්. හරිද? එතකොට ඔයාලට ඕන දේවල් මේකේ ඕන තරම් තියෙනවා. ඒ කියන්නේ මං කියන්නේ channel එකක් කරන්න කැමති අයට. ඒ වගේම frame rate එක මෙතනින් decide කරන්න පුළුවන්. 4K ඕනේ නම් 4K මෙතනින් දුන්න හැකි. ෆුටේජ් ඕනේ නම් ෆුටේජ්, බෑග්ග්‍රවුන්ඩ්ස් ඕනේ නම් බෑග්ග්‍රවුන්ඩ්, ආප්ටි ඉෆෙක්ට් ඒවා නම් ඒවා දෙන්න පුළුවන්. ඒ වගේම අපිට ඩියුරේෂන් එක මෙතනින් set up කරන්න පුළුවන්. ඒ වගේම අලුතෙන් රිලීස් වෙච්ච ඒවාද එහෙම select කරන්න පුළුවන්. ඉතින් මේක video clips join කරලා channel එකක් කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට ගන්න use කරන්න පුළුවන් best site එක කියලා මට recommend කරන්න පුළුවන්. දැන් අපි ගහමු හිතන්න nature කියලා. ඔයාලා පරිසරය ගැන video channel එකක් කරන කෙනෙක් නම් ඔයාලට පුදුම හිතෙයි. video clips පුදුම ලස්සන ඒවා තියෙනවා. මේවා license ඒවා. ඒ කියන්නේ ඔයාලට කිසිම අවුලක් නැතුව use කරන්න පුළුවන්. අර කියන package එක ගන්න ඕනේ. හැබැයි මේවා නිකන් download කරලා use කරන්න එපා. මොකද මේවට නිකන් ඩවුන්ලෝඩ් කරලා යූස් කරොත් ඔයාලට ලොකු ප්‍රශ්නයක් වෙයි. මොකද මේවට වෝටර් මාක්ස් ඇඩ් වෙනවා. ඒ වගේ ලොකු ප්‍රශ්න ටිකක් ප්‍රශ්න වලට ඔයගලන්ට මුහුණ දෙන්න සිද්ධ වෙයි. දැන් නේචර් කියලා ගෙවුවම ඔයාලට පේනවා නේචර් යටතේ මෙයාලා යටින් ගොඩාක් දේවල් අපිට පෙන්වනවා. දැන් නේචර් ස්ලෝ මෝෂන් කියලා එක අපි දුන්නොත් ස්ලෝ මෝෂන් කරලා හදපු ක්‍රියේට් කරපු වීඩියෝ ක්ලිප්ස් විතරයි මෙතන තියෙන්නේ. නේචර් ගැන පරිසරය ගැන ඒ වගේ අර ස්පෙસિෆික් විදියට අපිට ආවේනික ෆොටෝ වීඩියෝ ක්ලිප්ස් වලට යන්න පුළුවන් සයිට් එක. Pixabay Pixels කියන සයිට් වල තියෙන්නේ පොදුවේ ගන්න පුළුවන් වීඩියෝ ක්ලිප්ස් විතරයි. අපිට ඕනිම කරන වීඩියෝ ක්ලිප්ස් වලට යන්න ඕනි නම් මේ කියන සයිට් එක මම ඔයාලට ගොඩක් රෙකමන්ඩ් කරනවා. ඉතින් ඔයාලා මුලින්ම මේකේ plans and price වලට මෙතනින් ගිහින් ඔයාලා වෙනම account එකක් හදලා ඔයාලගේ වීසා කාඩ් එකෙන් ඔයාලගේ මොකක් හරි බැංක එක වීසා කාඩ් එකෙන් pay කරලා ඔයාලට පුළුවන් මේ packages ගන්න. ඊට පස්සේ unlimitedly ඔයාලට පුළුවන් videos download කරගන්න. ඉතින් මම ඔයාලට wish කරනවා මම මේ site එක හොයලා දුන්න එකෙන් ඔයාලට ලොකු ප්‍රයෝජනයක් වෙයි අනිවාර්යෙන්. මුදල ගැන හොයන් හිතන්න එපා. හැමදේම නොමිලේම බලාපොරොත්තු වෙන්නත් එපා. මේ site එක අනිවාර්යෙන් use කරන්න බලන්න. කීයක් කර තියෙනම් නැත් එකතු කරලා හරි පැකේජ් එකක් අරගෙන මේකේ videos download කරලා දෙයක් කරගන්න බලන්න. good luck ඔයාලා හැමෝටම. බොහොම ස්තුතියි මගේ video එකතු වුණාට.